අඩෝ අඩෝ සෝරි බං. තොට හැමදාම එකම කතාව ආය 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 කියන්න ඕනද බල්ලෝ? තෝ බලපන් තෝ මේ අද හිටපුවත් එක මේ බෙරට තල්ලු කරේ නැත්තම් නෑ බං. හේ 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 ආයි ආයි එතන මැජික් පෙන්නන්නේ නෑ. බෑ ඉස්සරහ බං බලාගෙන ඉන්න. නෑ බං බෑ. මොකද බෑ බෑ ඉන්න මට වෙලාවක් නෑ. අපි යන්නේ වැදගත් වැඩකට අපි ගිහින් එන්න. බා අපි කවුද අපි? මේ හංස මොකද මේකට කරන්නේ? උඹලගේ තුන් දෙනාට උඹලා මෙච්චර සද්දේ. ඇයි උඹ අපි තුන් දෙනාට ගහන්නද? ඒ සර සර ඕක පැත්තේ ඉන්න ඕක පැත්තකින් දාපන්කෝ. අපිත් එක්ක දුවලා බේරෙන්නද හැදුවේ? නෑ නෑ පිස්සුද අපි එහෙම දුව්වේ? දුව්වේ නෑ. නෑ නෑ. මේ වාහනේ යකඩ කැපුවේ අපි මරන්නද? පිස්සුද මල්ලි? මේ එහෙම අපි මරන්න ආවේ නෑ මේ මේකේ බ්‍රේක් නෑ. මේ බ්‍රේක් එක උඩ නැගලා පාගලා නවත්තගත්තේ බොහොම අමාරුයි. අපි නෑ ඇත්තටම මේ මල්ලිට.